ඔන්න ඉතින් යාළුවනේ අදත් අලුත් වීඩියෝකින් ඔයාලා මුණ ගැහෙන්නයි ආවේ. වෙල්කම් කියලා පිළිගන්න ඔයාලා හැමෝම. ඉතින් අද මම මගේ වීඩියෝ එක ගේන්නේ හැමෝම දන්න පිට්බුල් බල්ලන් ගැන. ඉතින් අපි යමු රිවියුවට. මේ පෙට්ටන්න ඕන්. පිට්බුල් කියන්නේ මධ්‍යම ප්‍රමාණයේ ශරීරයක් ඇති ශක්තිමත්ව වැඩුණු ඩොග් බ්‍රීඩ් එකක්. මෙයාලා ඇත්තරම බොහොම බුද්ධිමත් බලු විශේෂයක්. පිට්බුල් බල්ලන්ට ඉතා කෙටි කෝට් එකක් තමයි තියෙන්නේ. මෙයාලගේ ආයු කාලය අවුරුදු 8ක් අවුරුදු 12ක් අතර තමයි වෙන්නේ. ඉතින් පිට්බුල් බ්‍රීඩ් එකේ හොඳ අත ගත්තොතින් ඉතාමත් කීකරු, බුද්ධිමත්, ලේංකඩු සහ ශක්තිමත් වැඩුණු බල්ලන් ලෙස තමයි සැලකෙන්නේ. නරක අත ගත්තොතින් අශිෂ්ට, දැඩි බල්ලන් ලෙස තමයි සැලකෙන්නේ. පිට්බුල් පිරිමි සතෙකු කිලෝග්‍රෑම් 16ක් කිලෝග්‍රෑම් 30ක් අතර බරකින් සහ සෙන්ටිමීටර 45ක් සෙන්ටිමීටර 57ක් අතර උසකින් යුක්ත වෙනවා. ගැහැණු සතෙකු නම් බර කිලෝග්‍රෑම් 14ක් කිලෝග්‍රෑම් 27ක් සහ උස සෙන්ටිමීටර 43ක් සෙන්ටිමීටර 50ක් අතර තමා වෙන්නේ. මෙයාලගේ නිජ භූමිය වන්නේ ඇමරිකාව සහ එංගලන්තය. නමුත් මෙයාලගේ දරුණු බව නිසාම ඇතැම් රටවල මෙයාලව තහනම් කරලා බෑන් කරලා තමා තියෙන්නේ. මෙයාලා අපට කළු, සුදු, පඬුවන්, දුඹුරු, අළු, රතු සහ මෙවන් පාට කලා මේ දැක ගන්න පුළුවන්. මෙයාලා නිර්මාණය කරලා තියෙන්නේ බුල්ඩෝග්ස්ලා සහ ටෙරිය සුනකයින්ගේ එකතුවක් ලෙස. ඉස්සර ඉඳන්ම මෙයාලව ඇත්තටම ක්‍රීඩාවලට තමා යොදාගෙන තියෙන්නේ. මේවට ක්‍රුවල් බ්ලඩ් ස්පෝර්ට්ස් කියලා, එහෙම නැත්නම් බලු පොර කියලත් කියනවා. නමුත් මේ ක්‍රීඩාවට කියන හරිනම තමයි බුල් බෙටින්. ඉතින් මේක තමා බුලි ඩෝග්ගේ කතාව. හොඳයි යාළුවනේ, අපි අදට සමුගන්න යන්නේ. මේ වීඩියෝ එකෙන් ඔයා දැනුමක් ලබා ගත්තා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම මේ වීඩියෝ එක ලයික් කරන්න, ෂෙයා කරන්න, නොටිෆිකේෂන් උත් ඔන් කරන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.